ආයුබෝවන් වාසනාවන් 5 Years with Life YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ අංශ ප්‍රධානියෙක් ආයතන ප්‍රධානියෙක් නම් ඔබට විශේෂිත රාජකාරි ගණනාවක් තියෙනවා මේ මාසෙ කළ යුතු දේවල්. ඒ සඳහා ඔබට පුළුවනි මේ වගේ පුවරුවක් සකස් කරගන්න. විශේෂ රාජකාරි සඳහා පුවරුව. එතන අපි මේක සටහන් කරලා තියෙන්නේ මාසේ පළවෙනිදා ඉඳලා 31 වෙනිදා වෙනකල් තියෙනවා. ඊට පස්සේ ඒකේ වසර දාලා තියෙනවා, මාසෙ දාලා තියෙනවා. එතකොට මෙන්න මේ මාසේ මට මොන මොන වැඩ රාජකාරිද විශේෂිත රාජකාරි තියෙන්නේ කියලා. එතකොට මට මේක නිතරම බලා ගැනීමේ හැකියාව තියෙන විදිහට තමයි මම මේක සකස් කරලා තියෙන්නේ. එතකොට මට තියෙන්නේ මේක අමතක වෙන්නේ නැහැ මට. එතකොට මේ දවසේ මේ වැඩේ තියෙනවා, මේ දවසේ මේ වැඩේ තියෙනවා කියලා මට කලින්ම සැලසුම් කරගන්න පුළුවන් අනිකුත් වැඩත් එක්ක සංසන්දනය කරද්දි. ඉතින් මේ පුවරුවක් තියෙද්දි මේ පුවරුවට වගකීම කෙනෙක් ඉන්න ඕනේ. මෙන්න මෙයා තමයි මේ පුවරුවට වගකීම තියෙන්නේ කියලා. ඒත් එක්කම බොහෝ වෙලාවට පුවරුවක් තියෙනවා. හැබැයි මේකේ සටහනක් දාන්න පෑනක් නෑ. එතකොට මකන්න මකන එකක් නෑ. එහෙමනම් වෙන්න බෑ. ඒ දෙකටත් නිශ්චිත තැනක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. පෑනක් තියෙන්න ඕනේ, මකන්න එකක් තියෙන්න ඕනේ. වගකිය යුත්තෙක් මේකට ඉන්න ඕනේ. රයිට්, එහෙමනම් අපි නැවතත් හමු වෙමු තවත් වැඩසටහනකින්. ආයුබෝවන් වාසනාවන්.